සේරන් ලෙවලෙන්වල ඒරි එකක් කැල්කුලේට් කිරීම. ඉඩමක් කැල්කුලේට් කරන්න ඒ ඉඩමේ අදාළ වර්ගඵලය කැල්කුලේට් කරන්න ඕන. කොත්තර ඉඩම් ප්‍රමාණයක් තියෙද ඉඩම කොත්තර ප්‍රමාණයක් තියෙද කියලා කැල්කුලේට් කරන්න ඕන. අපි ඒකට භාවිතා කරනවා චේන් සේවලෙන් භාවිතා කරලා ඉඩම් වටක් ප්‍රමාණය මැල්ල ඉවරලා ඊට පස්සේ කරන්නේ ඒක ට්‍රෑන්ගල් වලට කඩාගෙන ඉවරලා මේ කැල්කියුලේට් කරනවා. ඒක ට්‍රෑන්ගල් වලට මේ විදිහට ට්‍රෑන්ගල් වලට කැඩුවා. එහිදී ඉතුරු වෙනවා මෙන්න මේ වගේ ඉරගියුල ෂේප් එක. ඒතර මේවා නම් රෙගුලර් ෂේප් නේ. මේවා ගණන් කරලා ත්‍රිකෝණ වලට තියෙන නිශ්චිත සූත්‍රයක්. ඒක කෙනෙක් මේකේම ආධාරපණ ගුණ ලම්බුස. එතකොට ඒ විදිහට ෂේප් මේකට තියෙන සූත්‍රයක් තියෙනවා ගණන් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ ඉරගියුල ෂේප් එකක් තියෙනවා. මේ වගේ ඉරගියුල ෂේප් එකක් තියෙනකොට අදාළ ඒරියා එක මේ වගේ ඒරියා එක කැල්කියුලේට් කරන්න බෑ. එතකොට මේවා තියෙන මේ බවුන්ඩරි ලයින් එක. මේ බවුන්ඩරි ලයින් එකේ ඉඳලා මෙතන තියෙන චේන් සේ චේන් ලයින් එක. මේ චේන් ලයින් එකට මෙතන ඉඳන් මෙතනට ඔෆ්සෙට් ගන්නවා. ඔෆ්සෙට් අරගෙන ඉවර වෙලා ඒවා යූස් කරලා ඒ ඔෆ්සෙට් යූස් කරලා මෙන්න මේ මෙතඩ් එක භාවිතා කරලා මේ ඉරගිවුල ෂේප් වල ඒරියා එකේ වර්ගඵලය කැල්කියුලේට් කරනවා. දැන් ඒකට භාවිතා කරන්න පුළුවන් මෙතඩ් එක තමයි මිඩ් ඕඩිනේට් රූල් එක, ඇවරේජ් ඕඩිනේට් රූල් එක, සොඩන් රූල් එක, සමේෂන් රූල් එක, කෝඩිනේට් මෙතඩ් එක, ගිව් ඇන්ඩ් ටේක් මෙතඩ් එක, ස්කයා මෙතඩ් එක භාවිතා කරලා තමයි අදාළ මේ වගේ ඉරෙගියුලර් ෂේප් එකක් තියෙනවා නම් ඒකේ වර්ගඵලය කැල්කියුලේට් කරන්න. ඊට පස්සේ පළවෙනි එක තමයි මිඩ් ඕඩිනේට් රූල් එක. මිඩ් ඕඩිනේට් රූල් එක අදාළ ඉරෙගියුලර් ඒරියා එක කැල්කියුලේට් කරන්න අපි මුලින්ම දැනගන්න ඕන අදාළ මිඩ් ඕඩිනේට්ස්. ඒ කියන්නේ මිඩ් ඕඩිනේට්ස් ගන්න මෙතන දැන් මේක නම් තියෙන්නේ මේ බවුන්ඩරි ලයින් එක. මේ බවුන්ඩරි ලයින් එකේ ඉඳලා මේ තියෙන ඕඩිනේට්ස්. ඕඩිනේට්ස් කියලා කියන්නේ ගත්ත ඔෆ්සෙට්. බවුන්ඩරි ලයින් එකේ ඉඳන් චේන් චේන් ලයින් එකට ගත්ත ඔෆ්සෙට් තමයි මේ තියෙන්නේ. මේ ඔෆ්සෙට් තමයි තියෙන්නේ. එතකොට මේ ඕඩිනේට්ස් දෙකක් අතර මිඩ් ඕඩිනේට්ස් එක අපි ගණනය කරන්න ඕන. ඒ මිඩ් ඕඩිනේට්ස් යූස් කරලා තමයි අපි මිඩ් ඕඩිනේට්ස් රූල් එකට අනුව අදාළ ඒරියා එක කැල්කියුලේට් කරන්නේ. මිඩ් ඕඩිනේට්ස් එක ගණනය කරන්න පුළුවන් අදාළ ඕඩිනේට්ස්. ඕඩිනේට්ස් දෙකක් එකතු කරලා ඒක දෙකෙන් බෙදන්න ඕන. ඒක දෙකෙන් බෙදන්න ඕන. මෙන්න මේ සූත්‍රය භාවිත කරලා මිඩ් ඕඩිනේට්ස් එක ගන්න එක. ඕඩිනේට්ස් එක ගන්න කරන්න පුළුවන්. මේ හැම එකම ගන්න කරලා දැන් පළවෙනි එක නම් M1 එකේ මිඩ් ඕඩිනේට්ස් එක ගන්න කරන්න පුළුවන් නම් මෙතන ඕඩිනේට්ස් 2 එකත් ඕඩිනේට්ස් 1 එකත් එකතු කරලා ඒක දෙකෙන් බෙදලා මිඩ් ඕඩිනේට්ස් 2 එක ගන්න කරන්න ඕන නම් ඕඩිනේට්ස් 2 එකත් ඕඩිනේට්ස් 3 එකත් එකතු කරලා ඒක දෙකෙන් බෙදලා මේ හැම එකම ඒ විදිහටම ඕඩිනේට්ස් එක මිඩ් ඕඩිනේට් එක ගණනය කරන්න ඕන. ඊට පස්සේ ගණනය කරලා එන එකතුව කොමන් ඩිස්ටන්ස් එකෙන් ගුණ කරනවා. ඒතර කොමන් ඩිස්ටන්ස් එක කියලා කියන්නේ මෙතන මෙන්න මේ චේන්ස් බවුන්ඩරි ලයින් එකේ දාලා ඔෆ්සෙට් ගන්නවානේ. ඒතර මේ ඔෆ්සෙට් මෙතන දෙන පළවෙනි එක ඔෆ්සෙට් එකක් ගත්තාම පස්සේ මෙතන දැන් දෙවෙනි එක ගන්නවා ඔෆ්සෙට් එක මෙතන. ඒතර මේ දෙක අතර තියෙන වෙනසක් තියෙනවා මේ පරතරය. මේ පරතරය තමයි කොමන් ඩිස්ටන්ස් එක කියලා කියන්නේ. මේ අතර හැම පරතරයක එක හා සමාන පරතර තියෙනවා නම් මෙතන කොමන් ඩිස්ටන්ස් එකක් තියෙන්නේ. මෙතන ඩිස්ටන්ස් එක 10 මෙතන ඩිස්ටන්ස් එක මෙතන 0යි මෙතන ඉඳන් 10 ඊට පස්සේ ආයි 20 මෙතන ආයි 30 මේ ආයි 40. ඒතර සමාන ඩිස්ටන්ස් එකක් තියෙනවා. ඒතර 10න් 10 තමයි දෙක ඔෆ්සෙට් අරන් දෙන්නේ. මෙතන සමාන 10න් 10 දුරෙන් තමයි ඔෆ්සෙට් අරන් දෙන්නේ. ඒතකොට කොමන් ඩිස්ටන්ස් එක තමයි ඒක. ඒතකොට ඒකෙන් ගුණ කරන්න ඕන මේ මිඩ් ඕඩිනේට්ස් වල එකතුව. ගුණ කරන් පස්සේ අදාළ ඉරගිවුල ෂේප් ඒරියා එක මිඩ් ඕඩිනේට් රූල් එකට අනුව වර්ගඵලය ගණනය කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ තවත් මේ සූත්‍රයම තමයි මේක තවත් ක්‍රමයක් තියෙනවා ගණනය කරන්න පුළුවන්. ඒක තමයි ඒත් මේ මිඩ් නෙස්ට් එකේ රූල් වල එකතු අරගෙන ඉවර වෙලා එකතු අරන් මේ length එක තියෙන මේ total length එක. Total length එක. Total length එක ගුණ කරලා number of midpoint. Midpoint එක හොයන්න කියලා මේ දෙක අතර වෙනස. මේ හැම දෙකක් අතර වෙනස. ඒ ordinates දෙකක් අතර වෙනස වෙනස තමයි common distance එක කියන්නේ. Common distance එක හොයන්න පුළුවන් length එක. එතකොට number of midpoint ගන්න හොයන්න පුළුවන් length එක common distance එකෙන් බෙදලා. එතකොට common distance එක ඒතර මේ දෙක අතර තියෙන වෙනස තමයි common distance එක බෙදලා හොයන්න පුළුවන්. එතකොට number of midpoint ගන්න හොයන්න පුළුවන් වෙන්නේ length එක බෙදන්න ඕන common distance එකේ. ඊට පස්සේ මේකට example එක බලමු. මේ තියෙන irregular shape තියෙන area එකක්. ඊට පස්සේ මේකේ බිඳුව 2.5 තමයි ඔෆ්සෙට් තරම් තියෙනවා. ආයි මේ බවුන්ඩරි ලයින් එක තියෙන්නේ. මේකේ ආයි 3.5 ඔෆ්සෙට් තරම් තියෙනවා. ආයි 5 ඔෆ්සෙට් 4.6 3.2 ආයි බිඳුව. එතකොට මේ වගේ එක මේ තියෙන ෂේප් එක. එතකොට මේ තියෙන ඕඩිනේට්ස් අතර අපි කරන්න ඕන මේ රූල් එකට අනුව
මිඩ් ඕඩිනේට් ගණනය කරන්න ඕන, මිඩ් ඕඩිනේට් ගණනය කරන්න ඕන. එතකොට මේ පලන එකේ මිඩ් ඕඩිනේට් කරන බිඳුව ධන 2.5 බෙදීම 2 මිඩ් ඕඩිනේට් කරන්න පුළුවන්. ආයේ 2.5 ධන 3.5 එකතු කරලා දෙකෙන් බෙදලා මිඩ් ඕඩිනේට් ගණනය කරන්න පුළුවන්. ආයේ 3.5ට එකතු කරලා 5 බෙදීම 2 මිඩ් ඕඩිනේට් ගණනය කරන්න පුළුවන්. 5.5 ධන 4.6 එකතු කරලා දෙකෙන් බෙදලා ආයේ 4.6 එකතු කරලා 3.2 දෙකෙන් බෙදලා ආයෙ 3.2 එකතු කරලා බිඳුව බෙදීම දෙකෙන් ගලලා මේ ඔක්කොගේම මිඩ් ඕඩිනේට් එක ගණනය කරන්න පුළුවන්. ඒතර ඒ ගණනය කරලා එන එකතු කරලා ගණනය කරලා එන එකතු කරලා එකතු කරලා දැන් මේ ටික ගණනය කළාන් පස්සේ අපිට එනවා එකතුව 18.8. මේ ටික ඔක්කොගේම ගණනය කරලා එන එකතු වෙනවා 18.8. ඊට පස්සේ ඒක ගුණ කරන්න ඕන කොමන් ඩිස්ටන්ස් එකෙන්. කොමන් ඩිස්ටන්ස් එක තමයි කියන්නේ මේ ඕඩිනස් දෙකක් අතර පරතරය, මේ හැම ඕඩිනස් දෙකක් අතර පරතරය එක හා සමාන. එතකොට ගන්න පුළුවන් කොමන් ඩිස්ටන්ස් එක. කොමන් ඩිස්ටන්ස් එක 10. එතකොට 10ෙන් ගුණ කරලා ගුණ කරන් පස්සේ 188 වර්ග මීටර්. එතකොට කොමන් ඩිස්ටන්ස් එක දීලා නැහැ. මිඩ් දැන් මේක කොමන් ඩිස්ටන්ස් එක දීලා නැහැ කියන එක. මෙතන දීලා නැහැ. අපිට ඒක කොමන් ඩිස්ටන්ස් එක අපි හදාගන්න. හදාගන්න පුළුවන් මේ ලෙන්ත් එක තියෙනවනේ. ලෙන්ත් එක බෙදන්න ඕන. ලෙන්ත් එක කීයද ආවේ? ලෙන්ත් එක අපිට ආවා 60. එතකොට නම්බර් ඔෆ් මිඩ් පොයින්ට්. එතකොට තියෙනවා මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. 6 බෙදනවා. එතකොට 6 බෙදුවාන් පස්සේ එනවා 10. يعني ඕඩිනේට්ස් දෙකක් අතර තියෙන වෙනස වගේ වෙනස තමයි ඉන්නේ. කොමන් ඩිස්ටන්ස් එක 10ක් එනවා.